discussing about an essay writing. අපි break එකට කලින් essay writing එකක් කරන විදිය තමයි කතා කරේ. මේක මම උඹලන්ට කිව්වා. අපේ exam paper එකේ not only O level, even grade 10 also the same thing. Grade 9 also you get something like that. But grade 10 and grade 11 දෙකම සමානව යන්නේ. ඔයාලට එනවා ලකුණු 15ක් ගන්න. I repeat 15 marks ගන්න පුළුවන් ප්‍රශ්නයක්. ඒක තමයි writing කොටස. ඒ කියන්නේ ඒකේදී අපිට සාමාන්‍ය වචන 200ක් විතර ලියන්න තියෙනවා. ලොකු write up එකක් කරන්න තියෙනවා. In general මම කලින් දවසෙත් ඔයාලට කියලා දීලා තියෙනවා වගේ අපේ O level paper එකේ ප්‍රශ්න 16ක් තියෙනවා. 16න් ප්‍රශ්න 4කට you gonna get 35 marks. ලකුණු 35ක් හම්බෙන්නේ ප්‍රශ්න 4කට. මතක් කරගන්න බල මොනවද කියලා. පළවෙනි paper එකේ අපිට තියෙනවා ප්‍රශ්න දෙකක්. 6 වෙනි ප්‍රශ්නේ note, notices, invitations, announcements ඒ ලියන ප්‍රශ්නෙට ලකුණු 5යි. දෙවෙනියට පළවෙනි paper එකේ question number 8 එකට short paragraph writing ලකුණු 5යි 10 marks. Then second paper එකේ question number 14 එකේදී ඔයගලන්ට එනවා letter writing, bar graph writing, pie chart writing, table writing. ඒක optional question එකක්. එතනින් මොන හරි ඔයගොල්ලෝ ලියන එකකට letter or bar graph or pie chart ලකුණු 10ක් හම්බ වෙනවා. So then all together 20 marks. Then finally second paper එකේ අන්තිම ප්‍රශ්නෙට 16 වෙනි ප්‍රශ්නෙට ලකුණු 15ක් ගන්න පුළුවන් ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඔය ටික ඔක්කොම ගත්තාම ලකුණු 35ක්. Out of 16 questions you have been given 35 marks, which means 35% of your total mark allocated for 4 questions. ඉතින් ඒ ප්‍රශ්න හතරට මහන්සි වෙන්නේ නැතුව අපිට හොඳ ග්‍රේඩ් එකක් ගන්න බෑ. මම හැමදාම මගේ සෙෂන්ස් වලදී ඔයගලන්ට එන්කරේජ් කරනවා වගේ මේ ප්‍රශ්න හතරට හොඳට මහන්සි වෙන්න. පරණ මොඩල් ආන්සර්ස් ප්‍රැක්ටිස් කරන්න, දීලා තියෙන රයිටින් ෆලෝ කරන්න. සෝ මම ගොඩාක් සෙෂන්ස් වල කලින් අපි කරලා තියෙනවා. ඔයාලා තාම Ada Derana Education channel එක subscribe කරලා නැත්නම් ඒකට subscribe කරලා previous lessons බලන්න. මම කරලා තියෙන ටික ඔක්කොම ඔයගලන්ට බලන්න පුළුවන්. අපි writing questions ඔක්කොම වගේ දැනට කතා කරලා තියෙන්නේ. මේ පාර කරපුවක් තියෙනවා, අපි ගිය අවුරුද්දේ කරපුවක් තියෙනවා. ඒක ඔක්කොම බලන්න. notes තියාගන්න. maintain your book because මේක ඔයගලන්ට support කරන්න කරන program එකක් නිසා මේකේ maximum benefit එක ගන්න. ඒතර ඒ ටික වෙනම ලියන්න. මේ වෙනකොට අපි note new notice කරලා තියෙනවා, loss notice කරලා තියෙනවා, found notice එක කරලා තියෙනවා, invitation එක ලියලා තියෙනවා, bar graph ලියලා තියෙනවා, pie chart ලියලා තියෙනවා, tables ලියලා තියෙනවා, letter ලියලා තියෙනවා. And today I am supporting with final writing part which is essay writing, and next I am going to talk about speech writing. අපි next week එකේ තව ඒ වගේම writing part එකක් කතා කරමු. ඉතින් මේ ටික ලියලා practice කරන්න. ඊට පස්සේ අපිට යන්න පුළුවන් grammar part එකට. Right, okay. So then let's continue. Before the break I supported you with an essay. essay එකක් ලියන්න කොහොමද සහ essay එකක structure එක. දැන් මේ දෙවනියට තියෙන්නේ අපිට paper එකේ එන second එක. 16 වෙනි ප්‍රශ්නේ optional questions තියෙනවා අපිට. ඒ කියන්නේ chances, choices කීපයක් තියෙනවා. choices 5ක් විතර තියෙනවා. දෙවනි එක තමයි speech එක. මෙන්න මේ point එක හොඳට මතක තියාගන්න. කවුරු හරි ළමයෙක්ට ඉතින් ඕගලන්ට ලියන්න පොඩ්ඩක් අමාරුයි. දැන් මම කොච්චර කිව්වා සර් කොච්චර කිව්වත් ඉතින් අපිට ලියන්න බෑනේ කියලා කියනවනේ. බැරි නෑ පුළුවන්. හැබැයි ඔය 16 වෙනි ප්‍රශ්නේ තියෙන ලේසිම ප්‍රශ්නේ තමයි මේක. I repeat again, the most easiest question නැත්නම් easiest category එක තමයි speech writing කියන එක. හේතුව තමයි speech එකක් ලියනකොට ඔයාලට දැන් essay එකක් ලියද්දි හරියටම grammatically structure එකට ලියන්න ඕනේ, මේකත් ලියන්න ඕනේ, but speech එකකදී අපිට පුළුවන් casual writing ලියන්න. ඒ කියන්නේ ස්පීච් එකක් ලියනකොට අපි දැන් හිතන්නකෝ ආ ස්කූල් එකේ මෝර්නින් ඇසෙම්බලි එකේ ගිහිලා ලියනකොට ස්පීච් එක ලිඛිත භාෂාවෙන් නෙමෙයි නෝ කරන්නේ, කතා කරන භාෂාවෙන්. ඒතර ස්පීච් එකක් ලියනකොට ඔයාලට ඉමේජින් කරගන්න පුළුවන්. දැන් මම මේකේ සාම්පල් එක පෙන්නද්දි පෙන්නන්නම්. ගොඩක් ඒවාට ස්පෝකන් සෙන්ටෙන්සස් තියෙන්නේ. අපි කලින් කරපු මේ essay එකේදී ස්පෝකන් සෙන්ටෙන්සස් දැම්මේ නැහැ. ඒවා ඔක්කොම academic writing තියෙන academic sentences තියෙන්නේ. but ඒකේ written sentences තියෙන්නේ. මේකදී අපිට කතා කරනවා දාන්න පුළුවන්. දැන් ඔයා හිතන්නකෝ ස්කූල් එකේ morning assembly එකේ speech එකක් කරද්දී you can say okay, good morning my dear principal, teachers and friends. I am going to talk about. so I am going to talk about කියන එක කතා කරන භාෂාවෙන් තියෙන. ඒක essay එකට දාන්න බෑ. ඉතින් ඔයාලා ලියන්න අමාරු නම් අර speech එකක් කරනවා කියලා හිතාගෙන ලියන්න පුළුවන්. සහ ඒක but ඒක ඇතුළෙත් අපි structure එක follow කරන්න ඕනේ. content එක තියෙන්න ඕනේ. opening body conclusion එක තියෙන්න ඕනේ. but more than that ඔයාලට free එකේ ලියන්න පුළුවන්. relax එකේ ලියන්න පුළුවන් speech එකේ. ඒක තමයි speech එකේ තියෙන benefit එක. මේක අනිවාර්යෙන් ඔලුවට ගන්න. කියන්නේ 16 වෙනි ප්‍රශ්නේ අතාරින එක නෙමෙයි කරන්න ඕනේ. අමාරුයි කියලා. අපි කොහොම හරි ක්‍රමයක් හදා ගන්න ඕනේ. so මම suggest කරනවා ලියන්න අමාරුයි කියලා තාම struggle වෙන දරුවෝ ඉන්නවනම් speech writing practice කරන්න.
ස්පීච් රයිටින් එක ටිකක් ලේසි compared to essay. right අපි බලමු. okay so මේකෙත් මතක තියාගන්න මම කලින් කිව්වා වගේම මාකින් ස්කීම් එකට අනුව මාකින් ස්කීම් එකේ තිබ්බ දේවල් ටික අපිට මේකෙත් ඕනේ වෙනවා. ලකුණු හම්බෙන්නේ 16යි. කන්ටෙන්ට් එකට ලකුණු 5යි. ඒ කියන්නේ මේකේදී ඔයගොල්ලන් ලකුණු හම්බෙන්නේ ලකුණු 5ක් හම්බෙන්නේ කන්ටෙන්ට් එකට. මම ඒක ආයෙ රිපීට් කරන්නම්. කාට හරි මිස් වුණා නම් මම කලින් කියලා තියෙනවා. කන්ටෙන්ට් එකට ලකුණු 5යි. ඒ කියන්නේ අපිට හම්බෙන 15 මාක්ස් එකෙන් ලැන්ග්වේජ් කොටසට ලකුණු 5යි. ලැන්ග්වේජ් කියලා කියන්නේ ඔයාගේ මේ හරියටම ග්‍රැමටිකලි සෙන්ටෙන්සස් හදලා තියෙනවා නම් then you have another M කියලා එකක්. M කියන්නේ mechanic of writing කියන එක. spellings, handwriting හරියට තියෙනවා නම් ලකුණු 3ක් හම්බෙනවා. format and organization කියන්නේ structure එක. F and O කියලා තියෙන ලකුණු 2යි. so then all together you get 15. so අපි ලියන එකේ ওই ටික ඔක්කොම තියෙන්න ඕනේ. even though it is a speech you have to follow this one. හරි. බලන්න value of reading yes I'm going to talk about value of reading. value of reading කියන speech එක බලන්න start කරලා තියෙන එක. මම අර කලින් කිව්වා වගේ hello my dear principal. ඉතින් මේක අපිට essay එකේ ලියන්න ඕනේ. මෙන්න මෙතනදී ඔයාලා හොඳට පරිස්සම් වෙන්න මම කලිනුත් මේක කියලා තියෙනවා. මෙන්න මේ mechanic of writing යටතේ තියෙන spelling category එකේ ලකුණු කැපෙන අවස්ථාවක් තියෙනවා. දැන් මෙතන principal කියලා තව වචනයක් තියෙනවා. PRINCI PLE කියලා principal එකකුත් තියෙනවා. ඒක වෙන meaning එකක්. හැබැයි මෙතන තියෙන්නේ අපි ඔය කියන විදුහල්පතිතුමා ලියනවා නම් PAL මේක common mistake එකක්. හොඳට ඔලුවට ගන්න. hello my dear principal, teachers and my dear friends. casual greeting එක. I am going to speak. මම කතා කරන්න යන්නේ few words වචන කීපයක් on value of reading. value කියන්නේ වටිනාකම, reading කියන්නේ කියවීම. කියවීමේ ඇති වටිනාකම ගැන මම වචන කීපයක් කතා කරන්නයි යන්නේ. dear friends මේකෙත් අපිට මතකද අපි කලින් essay එකේ කරා quote එකක් ගත්තා මතකද? ඒතර ඔයාලට speech එකකටත් same thing can be applied. ඒ කියන්නේ quote එකක් use කරන්න පුළුවන්, කවුරු හරි කියපු කියමනක් use කරන්න පුළුවන්. ඒකෙන් ගොඩක් ඔයාගේ writing එකට weight එකක් හම්බ වෙනවා. සහ it shows that how knowledgeable you are in this particular area. ඒතර මෙන්න මේ language කොටසට ලකුණු හොඳට ගන්න පුළුවන්. මොකද advanced kind of writing. dear friends, Francis Bacon said. Francis Bacon කියන පුද්ගලයා කියනවා that reading make a full man. කියවීම මිනිසා සම්පූර්ණ කරයි කියලා අපේ තියෙන කියමන. අන්න ඒ වගේ එකක් මේ පුද්ගලයා කියලා තියෙනවා කියලා ඔයාගේ reading related speech එකට අරගන්න පුළුවන්. Francis Bacon said that reading make a full man. Reading is one of the most beneficial hobbies. Reading කියලා කියන්නේ one of the most beneficial ප්‍රයෝජනවත් hobbies. මෙතන hobbies වෙන්න ඕනේ plural. මේක මතක තියාගන්න හොඳට. one of the කියලා අපි දැම්මා නම් කියන්නේ one of the කියලා කියන දේවල් ගොඩක් අතරින් එකක්. so then අපි ඒකට පස්සේ දාන noun එක plural කරන්න ඕනේ හැම වෙලෙම. right? so මේ තියෙන අපේ opening එක. hello my dear principal, teachers and dear friends. ඔයාලට casually open කරන්න පුළුවන්. even you can say good morning my dear principal. that also you can add. I am going to speak a few words on value of reading. මම කතා කරන්න යන්නේ වචන කීපයක්. දැන් මේක බලන්නකො ළමයි. හිතන්න කවුරු හරි දරුවෙක් ඉන්නව කොච්චර කිව්වත් ලියන්න අමාරුයි කියන එක. හැබැයි මේ ප්‍රශ්නේදී අපිට මාකින් ස්කීම් එකේ තියෙනවා මේක තමයි ඉංග්‍රීසි පේපර් එකේ තියෙන එකම තැන. ගොඩක් දරුවෝ දන්නේ නැහැ. ඔයාගේ උත්සාහයට ලකුණක් හම්බ වෙනවා. ඒ කියන්නේ attempt එකට ලකුණක් හම්බ වෙනවා. ඔයා සාධාරණ උත්සාහයක් දරලා තියෙනවා කියලා assessor නැත්නම් ඔයාගේ මාකින් කරන එක්කෙනා convince නම් ඔයාට එක ලකුණක් හම්බ වෙනවා. ඒක මාකින් ස්කීම් එකේ තියෙනවා. දැන් අපිට බැරිද කියන්නකො මේක ලියන්න? ඕනම කෙනෙක්ට my dear principal නැත්නම් good morning my dear principal, teachers and my dear friends. I am going to speak a few words on. මෙන්න මේ ටික මෙහෙමම පාඩම් කරගෙන ස්පීච් එකක් ලියන්නවොත් ගිහිල්ලා on කියන නිපාත පදයෙන් එහා පැත්තේ topic එක දාලා ඒකට අදාළව ඔයාලට පුළුවන් දේවල් ටික ස්ට්‍රක්චර් කරලා ලිව්වත් ඒ ලකුණ හරි ගන්න පුළුවන්. so එක ලකුණක් හරි ගන්න පුළුවන් පේපර් එකට. එක ලකුණකින් අපිට grade එක වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා essay එක අතාරින එක නෙමෙයි විකල්පය. 16 වෙනි ප්‍රශ්නේ අතාරින එක නෙමෙයි විකල්පය. ඒ එක ලකුණ හරි ගන්න effort එකක් දාන්න. try your level best. හරි. Francis Bacon කියන පුද්ගලයා කියලා තියෙනවා reading make full man කියලා. reading is one of the most beneficial hobbies. දැන් අපි කියන reading කියන්නේ ඉතාමත් ප්‍රයෝජනවත් විනෝදාංශයක්. දැන් අපි කරන්න ඕන මොකද්ද? ඒ කියපු එකට support කරන්න facts දෙන්න ඕනේ. නැත්තම් ඒ point එක prove කරන්න ඕනේ. that is what required in this. through reading කියවීම මගින්
a person can discover new ideas, concepts, places and people. ඇයි එක beneficial කියලා කියනකට සාධාරණ හේතු තමයි මේ දෙන්නේ. Through reading කියවීම මගින් a person පුද්ගලයෙක්ට can discover කරනවා කියන්නේ අලුතෙන් හොයා ගන්න පුළුවන් new ideas අලුත් අදහස් හොයා ගන්න පුළුවන්. Concepts මොනවද concepts කියන්නේ? සංකල්ප. Places and people අලුත් ස්ථාන ගැන පුද්ගලයෝ ගැන අපි දන්නේ නැති අලුත් ස්ථාන ගැන පුද්ගලයෝ ගැන අපිට තොරතුරු ලබා ගන්න පුළුවන්. There are wide varieties of reading materials among us. ආයෙ විතරක් නෙමෙයි. මේ reading කියනකොට පොතකට ලඝු වෙන්න ඕනේ නැහැ. You don't need to read only books. And even it shouldn't be only the printed materials. දැන් අපිට අලුත් දේවල් ගොඩාක් තියෙනවා. ඒක තමයි මෙතන කියන්නේ. There are wide varieties of varieties කියලා කියන්නේ ගොඩක් තියෙනවා. choices ගොඩක්. වර්ග ගොඩක් තියෙනවා of reading materials. අපිට කියවන්න ඕන කරන අවශ්‍ය දේවල් among us අපි අතර. We can choose books. අපිට තෝරගන්න පුළුවන්. choose කියන්නේ තෝරගන්න පුළුවන්. books තෝරගන්න පුළුවන්. magazines සංග්‍රහවල තෝරගන්න පුළුවන්. මේ journals කියලා කියන පුවත්පත් ආටිකල් වගේ දේවල්. newspapers මේ etc කියන්නේ යනාදී තව දේවල්. not only that ඊට පස්සේ දාලා තියෙනවා බලන්න. not only that ඒ විතරක් නෙවෙයි. not only that කියන්නේ ඒ විතරක් නෙවෙයි. after the invention of computers. after the invention of computers කියන්නේ මොකද්ද? invent කරනවා කියන්නේ අලුතෙන් හඳුන්වා දෙනවා. නවෝත්පාදනය කරනවා. ඒකේ නාමපදය තමයි invention කියන්නේ. කියන්නේ අලුතෙන් හඳුන්වා දීමට පස්සේ මොකක්ද? පරිගණකයේ හඳුන්වා දීමට පස්සේ smartphones and internet පරිගණකයේ smartphone වල දැන් අපි දැන් සමහරට මේ වැඩසටහන බලන ඕගොල්ලෝ ගොඩක් අය smartphone එකෙන් බලන්නේ. ඒකත් එක්කම internet එක. මෙන්න මේ වගේ හඳුන්වා දීමෙන් පස්සේ we can read many e-books online. As I mentioned previously, now you don't need to rely on, you don't need to depend on only printed materials. What you can do is after the invention of computers මේ ideas මතක තියාගන්න. පරිගණකයේ mobile phone එකේ නැත්නම් smartphone එකේ අන්තර්ජාලයේ හඳුන්වා දීමෙන් පස්සේ we can read many e-books online. PDF versions වෙන්න පුළුවන් නැත්නම් ගොඩක් වෙලාවට දැන් like if you are using, there might be students those who are already using. If not, you can use there's an app called Kindle එකට ඔයගොල්ලෝ register වුණොත් එම we have to pay. ගොඩාක් e-books online read කරන්න පුළුවන්. You can become a member. If not, PDF version. There is no better companion than good book. මේ මොකද්ද කියන්නේ? There is no better companion. Companion කෙනෙක් කියලා කියන්නේ මිතුරෙක් කියන එක. Than a good book. හොඳ පොතකට වඩා යාළුවෙක් නැහැ කියන එක කියන්නේ. Right. අපි බලමු ඊළඟ point එක මොනවද කියන්නේ කියලා. My dear friends, දැන් බලන්න මේක දැන් අපි ඔයා ස්පීච් එකක් කරන් යන්නේ. මතක තියාගන්න. මේක නිකන් එසේ එකක් නෙමෙයි ස්පීච් එකක් කරන් යනකොට අර අපි conversation basis යන්න ඕනේ. කියන්නේ ඒගොල්ලොත් එක්ක අපි කතා කරන්න ඕනේ. You can ask questions, you can talk to them, you have to look at them. If you are really doing your speech, ඔයා ඒ දේවල් කරනවානේ. නිකන් අපි නිකන් හිටගෙන කියාගෙන යන්නේ නෑනේ. You have to maintain your eye contact, you have to use your meaningful body language. ඒවත් එක්ක අපිට conversation based sentences මෙතන දාන්න පුළුවන්. My dear friends, මගේ යාළුවනේ, reading improves our thinking process. කියවීමෙන් අපේ improve කරනවා කියලා කියන්නේ මොකද්ද? වැඩි කරනවා. අපේ thinking process එක අපේ සිතීමේ ක්‍රියාවලිය නැත්නම් අපේ සිතුවිලි ක්‍රියාදාමයන් වැඩි කරනවා. Reading is a popular hobby among many people because it gives knowledge and pleasure. Reading is a popular hobby. Reading කියලා කියන්නේ popular ජනප්‍රිය hobby එකක්, විනෝදාංශයක් among. මේ among කියන්නේ අතර කියන එක. මම මේකත් එක්ක පොඩි side point එකක් කියන්න. මේක දන්නව ඇති කෝකටත් මතක තියාගන්න. Between and among වචන දෙකක්. Preposition. The difference between and among, between කියන එක අපි දාන්නේ දෙකක් හෝ දෙදෙනෙක් අතර. among කියන එක දාන්නේ more than two. දෙකකට වඩා වැඩි දෙයක් හෝ දෙදෙනෙක් අතර නම්. We can say among us. Between you and me. ඔයයි මායි අතර. Then we have to use between. among කියන එක දාන්නේ අපි අතර. among us. among the students. among people. මේකනේ කියන්නේ. Reading is a popular hobby among many people. ගොඩක් මිනිස්සු අතර ජනප්‍රිය hobby එකක්. Because මොකද නැත්තම් මක් නිසාද it මෙතන it කියන එකෙන් කියන්නේ
reading gives ලබා දෙනවා knowledge and pleasure දැනුම සතුට knowledge and pleasure. Reading develops reading වලින් වර්ධනය කරනවා language skills අපේ භාෂාමය කුසලතාවයන් and vocabulary, most importantly vocabulary. I'll tell you one thing, my dear students, if you are still struggling with writing, if you are still struggling with English language, the most easiest, highly effective method to improve your language is reading. ඔයාලට English හදාගන්න, English වල vocabulary එකේ doubt එකක් තියෙනවා නම්, struggle වෙනවා නම්, language එක improve කරගන්න තියෙන හරිම effective, හොඳම කාර්යක්ෂම සහ ප්‍රතිඵල තියෙන method එකක් තමයි reading කියන එක. If you read regularly, you can learn new words, not difficult words, new words. And when you have new words, when you have rich vocabulary, you can easily communicate with others. And also you can easily understand. ඕනම දෙයක් කියවලා තේරුම් ගන්න පුළුවන් අපිට හොඳ vocabulary එකක් තියෙනවනේ. vocabulary එකක් කියන වචන මාලාවක්. This is not only for English. If you are learning any other language, same thing applies. අපි ගාව හොඳ vocabulary එකක් තියෙන්න ඕනේ. There's no point of having only good grammar knowledge. Yes, grammar knowledge is required, but along with that you should have proper vocabulary. අපිට හොඳ වචන මාලාවක් නැතුව ව්‍යාකරණ විතරක් තිබිලා වැඩක් නැහැ. language එකේ ප්‍රධාන කොටස් හතරක් තියෙනවානේ. reading, writing, listening and speaking. reading, writing, listening, speaking කියන කොටස් හතරම කරන්න අපිට grammar වගේම vocabulary තියෙන්න ඕනේ. sometimes with grammar mistakes you can communicate. past tense වරදින්න පුළුවන්, present tense වරදින්න පුළුවන්. I am not encouraging you to make mistakes, but people can understand. but if you don't have correct word, හරි වචනේ දන්නේ නැත්නම් message එක දෙන්න බෑ. ඒක නිසා ඒක ඔළුවේ තියාගන්න. හරි. vocabulary. Reading books is also a way to relax and reduce stress. reading books වලින් තියෙන තව benefit මොනවද? a way එකක්, ක්‍රමයක් to relax. අපිට relax වෙන්න පුළුවන්. හරි? ඒ වගේම reduce කියන්නේ අඩු කරනවා. දැන් බලන්න වචන දෙකක් හම්බුණා මේ slide එකේම. අඩු කරනවා අපේ stress එක ආතතිය. improve කියන්නේ වැඩි කරනවා, reduce කියන්නේ අඩු කරනවා. improve, increase කියන්නේ වැඩි වෙන දේවල්, reduce කියන්නේ අඩු වෙනවා. right? okay, let's go to the next one. yeah, so we are almost done. We are at the end of this speech. unfortunately, දැන් අපි ඉස්සලාම කතා කරා reading කියන්නේ මොකක්ද? අපි ඉස්සලා greet කරලා කතා කරන්න යන point එක ගැන කතා කරා. so reading වල තියෙන වැදගත්කම කතා කරා. what are the things you can read, what are the ways you can read, ඒවා ටික කතා කරා. දැන් ඔයාගේ personal idea එකක් දාලා තියෙනවා. unfortunately කියලා කියන්නේ මේක adverb එකක්. අවාසනාවට in the modern society කියලා කියන නවීන සමාජයේ, modern කියන නවීන සමාජයේ people do not have enough time to read. people do not have, මිනිසුන්ට නෑ time, enough time, ප්‍රමාණවත් වෙලාවක් to read, because due to their busy lifestyle. so මෙතන ඇත්තටම අපිට මේ because කියන වචනේ අයින් කරන්න පුළුවන්. no need both, එක kind of a repetition. we can say people do not have enough time due to, මේ due to කියන එකේ තේරුමත් හේතුවෙන් කියන එක, because කියන්නේත් හේතුවෙන්නේ. so it's not relevant, you can omit one. because due to කියන එක වෙනකොට due to their ඔවුන්ගේ busy, කාර්යබහුල lifestyle. අපි කාර්යබහුල ජීවන රටාව නිසා අවාසනාවකට වර්තමාන සමාජයේ, නවීන සමාජයේ මිනිසුන්ට කියවන්න වෙලාවක් නැත. we can learn good qualities. අපිට ඉගෙන ගන්න පුළුවන් good qualities, හොඳ ගති ලක්ෂණ, qualities of great persons by reading their biographies. අපිට කියන්නේ ලෝකේ ඉන්න ප්‍රසිද්ධ ඉන්න ඕ සිටිය මිනිසුන්ගේ biography කියලා කියන්නේ අපි කියන්නේ චරිතාපදාන එහෙම නැත්නම් චරිත කතා කියවලා අපිට ඒගොල්ලන්ගේ තියෙන විශිෂ්ට ගති ලක්ෂණ ඉගෙන ගන්නත් පුළුවන්. therefore, එම නිසා my dear friends, මේ තියෙන ඔක්කොම කතා කරන භාෂාවෙන් ලියලා තියෙනවා මම කිව්ව එකයි. therefore my dear friends, මගේ යාළුවනේ, there is a truth in this great saying. දැන් මතකද අපි මේ ස්පීච් එක පටන් ගන්නකොට saying එකක් ගත්තා. කාගේද? do you remember that? ෆ්‍රැන්සිස් බේකන් කියලා තියෙන පුද්ගලයා කියපු saying එකක් ගත්තා මතකද අපි? දැන් අතට අපි end කරද්දී මෙන්න මේ point එක තියාගෙන තමයි අපි ලිව්වේ essay එක. because we not essay, my bad, speech එක අපි කරේ ෆ්‍රැන්සිස් බේකන් කියන කෙනා කියපු
ඒ point එකෙන් value of reading වලට addition එකක් දීලා ඒකට support කරන්න තමයි අපි ලියාගෙන ආවේ. දැන් උතර ඉවර කරනකොටත් ඔයාට ඒක link කරන්න පුළුවන්. so ඒකයි මෙතනදි කියලා තියෙන්නේ අවසාන line එකේදී මොකද්ද? therefore my dear friends, therefore කියන්නේ එම නිසා there is a truth. truth කියන්නේ සත්‍ය. there is a truth කියන්නේ සත්‍යයක් තියෙනවා in this great saying. මෙතන මේ in this great saying කියලා කියන අර අපි උඩ කතා කරපු ෆ්‍රැන්සිස් බේකන් කියපු reading makes man perfect කියන එක. saying of Francis Bacon. Francis Bacon කියන එක කෙනා කියපු කතාවේ යම්කිසි සත්‍යයක් තියෙනවා. so there should be a comma here. I would like to encourage. බලන්න මේ I කියන එක එනවා. ඔයගොල්ලෝ හොඳම එකක් තමයි මම කිව්ව එකයි speech එකක් කරනකොට unlike essays and article ඔයාට ඔයාගේ අර I වගේ first person ඒවා දාන්න පුළුවන්. casual writing දාන්න පුළුවන්. I think, even as I think, as I believe. ඒ වගේ personal statement can be included into your writing only speech category එකේ. I would like to encourage. මම කැමති encourage කරනවා කියන මොනවද? ධෛර්යමත් කරන්න. encourage you all to read books. පොත් කියවන්න කියලා as much as possible. as much as possible. as much as කියලා කියන්නේ හැකිතරම් ප්‍රමාණයක්. හැකිතරම් ප්‍රමාණයක් කියවන්න. අපේ මේකේ මුලදී කිව්වාගේ at least once a week if you can read, you can learn a lot. Thank you very much for listening. මට සමන් දුන්නාට ස්තුතියි. So this is the end of this speech. So if I may summarize this speech, तर අපිට මේකෙදිත් ලකුණු 15 ගන්න ඕන නම් you should have the content, proper content එකක් තියෙන්න ඕනේ. ඒ content එක it should relate to the given topic and the theme, sometimes the topic, even the theme. You should have a clear opening, then the body content, at least 2 to 3 facts තියෙන්න ඕනේ. අපේ body content එකට අපේ topic එකට theme එකට support කරන්න. Finally, you need to end your speech with some meaningful messages. නැත්නම් call to action. දැන් මේකේ තියෙන call to action එක මොකද්ද? සාමාන්‍යයෙන් අපි ස්පීච් එකක් කරාම CA එකක් තියෙනවා. ඒකට CA කියලා කියන call to action. එන ඔයාගේ ස්පීච් එක අහගෙන ඉඳලා කට්ටිය කරන්න ඕන දෙයක් තියෙනවනේ. ඒතර මේකේ දීලා තියෙන call to action එක මොකද්ද? The speaker encourages listeners to read books as much as possible. And as I mentioned previously, reading is very important. ඒ වගේම මේකෙදිත් කිව්වා වගේම අපිට කරන්න පුළුවන් ලේසිම writing එක තමයි speeches. හේතුව මොකද මම කිව්වේ personal writing ලියන්න පුළුවන්, personal statements ලියන්න පුළුවන්. ගොඩක් කලාවට මේකේ evidence base තියෙනවා. ඒ කියන්නේ අපිට අපේ point එකක් නැතුව ලියන්න බෑ. evidence base තියෙන්න ඕනේ. ඒ වුණාට you are free to write. අපි naturally කතා කරන භාෂාවෙන් ලියන්න පුළුවන්. හැබැයි බොරු ලියන්න යන්න බෑ. මේක දැන් මේක බලන්න evidence base ලියලා තියෙනවා. අපේ facts and figures තියෙනවා මේකේ. මේ ෆ්‍රැන්සිස් බේකන් කියන පුද්ගලයා කියපු දෙයක් අරගෙන තමයි ලියලා තියෙන්නේ. ඒ වගේම රීඩින් වලදී මේ ටොපික් එකේදී එන්කරේජ් කරා වගේ රීඩ් කරන්න. personally I also would like to encourage all my students to read as much as possible because it helps improve your vocabulary. If you really want to improve your vocabulary, if you really want to communicate confidently with others, especially foreigners, you should have good vocabulary, good knowledge about the language. So language එක එක කොටසක් කියන්නේ vocabulary. ඒක ලොකු weight එකක් තියෙනවා. හරි? Then second thing I would like to encourage you all to maintain a new word book. ඔයාලා නිතරම read කරනවා new word book එකක් ගන්න. So අපිට පොඩි වෙලාවක් තියෙන මේක wind up කරන්න මම එක ඔයගලන්ට suggestion එකක් දෙන්නම්. reading කරනකොට මෙන්න මෙහෙමයි. දැන් ඉතින් මේකේ දැන් සර් කිව්වා කියලා ඔයාලට ගිහිල්ලා එකපාරම ලොකු අර හැරි පොටර් වගේ ලොකු books ගන්න එපා read කරන්න. සාමාන්‍යයෙන් ඔයා read කරලම නැත්තම්. එකක් තමයි reading කරන්න හොඳම දෙයක් තමයි ළමයි සිංහල කතා තියෙනවනේ අපි දන්නේ ඒවා. ඒ වගේ ගොඩක් direct translate කරලා තියෙනවා ඉංග්‍රීසි වලට. මඩොල් දුව ඊට පස්සේ කුමාරතුංග මුනිදාසගේ පොත් තියෙනවා. එයාගේ පොත් ඒ වගේ අර අපි දන්න කතාවල ජන කතාවල ඉංග්‍රීසි version කියවන්න. ඒකෙන් අපිට ස්ටෝරිය දන්න නිසා understand කරන්න පුළුවන්. vocabulary list එකක් හදාගන්න new vocabulary. Right. So with that we are going to wind up today's session. Don't miss next week plan. Next week we are going to discuss fable and folk tale. This is also related to